Hello guys, කොහොමද ඔයගොල්ලොන්ට? ඉතින් අපි අදත් සූදානම් ඔයගොල්ලොත් එක්ක විශේෂ කාරණා දෙකක් කතා කරන්නට. ඉතින් පළවෙනි එක තමයි ඔයගොල්ලොන්ට පුළුවන් අපි හරහා සිලෝන් ක්‍රිප්ටෝ හවුස් CCH අපි හරහා Binance එකට, Deriv එකට සහ Skrill එකට ඔයගොල්ලොන්ට අවශ්‍ය USDT අපෙන් මිලදී ගන්න සහ ඒ හුවමාරුකම් සියල්ලම සිදු කරගන්නට. ඉතින් ඔයගොල්ලොන්ට ආරාධනා කරනවා අපෙන් USD මිලදී ගන්න සහ USD විකුණ ගන්න අවශ්‍ය නම්, මුදල් රුපියල් කරගන්න අවශ්‍ය නම් ඔයගොල්ලොන්ට සිලෝන් ක්‍රිප්ටෝ හවුස් අපිත් එක්ක එකතු වෙලා අපෙන් සාධාරණ මුදලකට ඒ කටයුත්ත සිදු කරගන්න පුළුවන්. ඉතින් ඒ වෙනුවෙන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න කියලා ඔයගොල්ලොන්ට කියනවා. ඒ වගේම තමයි දෙවෙනි කාරණාව, ඔයගොල්ලොන්ට අපි දුන්න මාර්තු මාසයේදී කොයින්ස් දෙක තුනක එන්ට්‍රීස් වගයක්. ඉතින් ඒ එන්ට්‍රීස් වලදී ඇත්තටම අපි ආයෝජනයක් ගැන කතා කරන්නේ, ට්‍රේඩ් ගැනම නෙමෙයි. එතකොට මේ වෙනකොටත් පෙප් කොයින් එකේ සහ ඉතීරියම් කොයින් එකේ යම් කිසි ඉහළ යෑමක් සුළු වශයෙන් දක්නට තියෙනවා. ඉතින් එන්ට්‍රි එක ටිකක් පහු වෙලා තමයි එන්නේ. ඉතින් ඔයගොල්ලොන්ට දැන්ටත් අවස්ථාව තියෙනවා ආයෝජනය කරගන්නව නම්. අපි කියන්නේ කොයින් එකක ඉන්වෙස්ට් කරගන්න එක ගැන. ඉතින් ඒ ගැන ඔයගොල්ලොන්ට පුළුවන් හොයලා බලලා, එහෙම නැත්නම් සිලෝන් ක්‍රිප්ටෝ හවුස් අපිට කතා කරලා ඒ සම්බන්ධව දැනගන්න. ඒ වගේම තමයි ඔයගොල්ලොන්ට පුළුවන් අපිත් එක්ක එකතු වෙලා මේ කොයින් වල ආයෝජනය කරලා හොඳ ලාභයක් උපය ගන්න. යම් කිසි බැංක් රේට් එකකට හෝ වෙනත් කිසිම දේපළ වෙළඳාමක් හෝ වෙන ඉන්වෙස්ට්මන්ට් එකකට යනවට වැඩිය හොඳ ලාභයක් මාසයකදී ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන් සාධාරණ ලාභයක්. ඉතින් ක්‍රිප්ටෝ කියන දේ ගැන සහ මේ ට්‍රේඩ් කියන දේ ගැන තියෙන සමහර වැරදි මත ගැන අපි කතා කරන්න සූදානම් වෙලා ඉන්නවා. ඉතින් මේ පිරමීඩ් දෙයක් නෙමෙයි. ඉතින් පිරමීඩ් වලට අහු වෙන්නේ නැතුව සාධාරණ විදියට ඔබගේ මුදල් ආරක්ෂා කරගෙන කොහොමද අපි මේ ආයෝජනයක් කරගෙන ඉහළ ලාභයක් ලබා ගන්නේ කියලා අපි කතා කරමු. ඉතින් මෙන්න මේ කාරණා ටික තමයි අපි ඔයගොල්ලොත් එක්ක කතා කරන්න ලෑස්ති වෙලා ඉන්නේ. අපේ Facebook page එක, TikTok page එක සහ YouTube channel එක තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ like කරන්න, share කරන්න, comment කරන්න, subscribe කරන්න ඒ තුනම. ඉතින් අපිත් එක්ක රැඳිලා ඉන්න දිගින් දිගටම ක්‍රිප්ටෝ කරන්සි ගැන සහ ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න, ආයෝජනය කරන්න, ලාභයක් උපය ගන්න අපිත් එක්ක ඔයගොල්ලොන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. අපිට කතා කරන්න, අපිත් එක්ක එකතු වෙන්න.